ආයිබෝන් ඔයාලට. ඉතින් රාබු කියන්නේ එක විදිහටම කනකොට ටිකක් එපා වෙන එළවලුවක්. විශේෂයෙන්ම චූටි දූල පුතාලට නම් මේ රාබු කියන එළවලුව කවා ගන්න හරිම අමාරුයි. මොකද ඒකෙන් සැර සුවඳක් එනවා. ඒ වගේම කන්න අකමැති එක විදිහටම හදලා. ඉතින් කිරි දාලා හැදුවත් තෙල් දාලා හැදුවත් සමහරලාට කන්න අකමැතියි. ඉතින් මම අද හදන ක්‍රමයක් තියෙනවා. ඇත්තට මේ විදිහට හදාගත්තොත් ඔයාලට හිතේ හැමදාම රාබු ගෙනත් මේ විදිහට හදාගෙන කන්න ඕනේ කියලා. ඒ තරමටම රසයි. ගොඩක් වෙලාවට රාබු ගෙන ආපම කොළ ටික අයින් කරනවා. කොළ මැල්ලමකට දාලා කනවා මිසක් ඉතින් රාබු ව්‍යංජනයට කොළ දාපුවම ටිකක් රස අඩු වෙනවා. නමුත් අද මම කොළක් දාලා මේක මේ විදිහට හදා ගන්නවා. ඒ වගේම තමයි කොළ නැතුව වුණත් මේක මේ විදිහට හදලා හරිම රසයි. ඉතින් එක දවසක් මේ විදිහට ඔයාලා රාබු හදලා බලන්න. හැමෝම ඉල්ල කයි. රාබු කියන්නේ ගොඩාක් ගුණදායක එළවලුවක්. විශේෂයෙන්ම අපේ මුත්‍රා මාර්ගය පිරිසිදු කරන්න, වහුගඩු පිරිසිදු කරන්න තියෙන හොඳ එළවලුවක් විදිහට රාබු කියන්න පුළුවන්. ඉතින් යමු දැන් මේක මම හදාගත්ත විදිය බලන්න. ඉතින් අපේ පැත්තට අද කරන්ට් එකක් නැහැ. මම ඒ නිසා වීඩියෝ එක කළේ එළියේ. එළි මහණි මිදුල තමයි කළේ. ඉතින් ස්වභාවික ආලෝකයෙන් තමයි අද වීඩියෝ එක කළේ. ඉතින් ඒ වගේම වීඩියෝ එක පටන් ගන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. ඉතින් මගේ channel එක ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් පල්ලෙහාටින් subscribe button එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. ඉතින් මම මෙතන රාබු 500ක රාබු වල අරගත්තා. ඔයාලට කොළ අයින් කරලා මේක හදා ගන්නත් පුළුවන්, කොළ දාලා හදා ගන්නත් පුළුවන්. ඉස්සෙල්ලාම රාබු වල තියෙන මේ පිට පොත්ත චූටි සිවියක් වගේ තියෙනවා. ඒක සුරලා අයින් කර ගන්න ඕනේ. අයින් කරලා හොඳට සෝද ගන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම කොළ හොඳට සෝද ගන්න කොළ ගන්නවා නම් කෘමිනාශක තියෙනවා. ඒ වගේම දූවිලි වැදිලා තියෙනවා. 3-4 පාරක් හොඳට ගලා යන වතුරෙන් සෝදන්න අල්ලලා මම මේ විදිහට රාබු වලයි කොළයි සෝදගෙන ආවා. ඊට පස්සේ මේක වලට හීනෙටම කපා ගන්නත් පුළුවන් පිහියෙන්. මට ලේසි කියලා හිතුණා. මේ පීලරයක් තියෙන්නේ. මේක ග්‍රේට් කරන්නත් පුළුවන්. මේකෙන් මම ග්‍රේට් කරගන්නවා. ඉතින් ගොඩාක් අඩු මුදලට මේ වගේ පීලර ඔයාලට ගන්න පුළුවන් කඩෙන්. අල වර්ග පොතු වර්ග ගන්න වගේම මේ වගේ වැඩවලටත් හොඳයි. ඊට පස්සේ හරි මම මේ විදිහට රාබු ටික ගාගත්තා. ඊට පස්සේ කොළ ටිකත් මම කපා ගත්තා හීනියටම. ඒක වෙනම දාගත්තා. ඉතින් ඊට පස්සේ සාමාන්‍ය විදිහට උයන් පිහන ගන්න ටිකක් ඕන වෙනවා. මම අරන් තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩියක්, ඒ වගේම සුදුලුණු බික් 4-5ක් විතර, මිරිස් කරල්, ඒ වගේම කරපිංච ටික වැඩිපුර අරන් තියෙනවා. වේලිච්ච මිරිස් කරල් 4-5කුත් තියෙනවා. ඊට පස්සේ මම දෙයක් කරනවා රාබු ටිකට මම ලුණු තේ හැඳක් දාගත්තා. ඒ වගේම කොළ ටිකටත් ලුණු තේ හැඳි භාගයක් විතර දාගත්තා. දාලා මේක වතුර ටිකක් මේ විදිහට වැහෙන ප්‍රමාණයට දාලා ටක් ගාලා මිරිකලා අයින් කර ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේක අනවශ්‍යයි කියලා හිතනවා නිකම්ම හදාගන්න. නමුත් අර සැර රාබු වල තියෙන සැර සුවඳ යන්න තමයි මේක කරන්නේ. ඒ වගේම තමයි ටිකක් සැර කට කාරවන ගතියක් වගේ තියෙන රාබු වල. ඒක නැති කරගන්න තමයි මෙහෙම කරන්නේ. මේ විදිහට ගොඩ මිරිකලා අයින් කරන්න එපා. සාමාන්‍යයෙන් චුට්ටක් මිරික ගත්තම ඇති. ඉතින් රාබු ටිකයි රාබු වල කොළ ටිකයි මම මේ විදිහට වතුර ඉවත් කරගත්තා මිරිකලා. ඊට පස්සේ මේකට මම රස වෙන්න දාන දේ තමයි කූනිස්සෝ. කූනිස්සෝ ග්‍රෑම් 50ක් විතර මෙතන තියෙනවා. ඉතින් ඔයාලට මේකට හාල් මැස්ස දාගන්න පුළුවන්. හාල් මැස්ස දානවා නම් ටිකක් ඔලු කඩලා හොඳට සුද්ධ කරලා හීනියට කපලා අරගන්න. එහෙම නැත්නම් ඔයාලට උඹලකට දාලා උනත් හදාගන්න පුළුවන්. ගොඩක්ම රසයි කූනිස්සෝ ටිකක් දාගන්න පුළුවන් නම්. ඉතින් කූනිස්සෝ ටිකක් 3-4 පාරක් පිරිසිදු වතුරෙන් සෝද ගන්න ඕනේ. කූනිස්සෝ ටිකට වතුර දාපුවම උඩ පා වෙනවා. ඉතින් ඒ ටික අරගෙන යට වැඩි වගේ තියෙනවා නම් ඒවා ඉවත් කර සෝද ගන්න 3 පාරක් විතර. ඊට පස්සේ එකත් හරි දැන් මම කපාගත්ත ලුණු අම්මිරිස්, ඒ වගේම සුදු ලුණු කරපිංචා, වේලිච්ච මිරිස් කරලුත් මේ විදිහට ටිකක් ලොකුවට කපාගත්තා. සුදු ලුණු ටික වැඩිපුර අරගන්න තරමට හොඳයි. ඒ වගේම රසටත් එනවා. හීනෙටම කපා ගන්න ඕන සුදු ලුණුත්. ඊට පස්සේ දැන් හරි අපි හදාගන්න බලමු. ඉතින් මම පෑන් එකක් ලිපේ තියවා. ඔයාලට තියෙන භාජනයක් අරගන්න. මැටි භාජනයක්, ඒ වගේම තාච්චියක් වුණත් හදාගන්න පුළුවන්. ඊට පස්සේ තෙල් මේස හැඳි 4ක් විතර දාගත්තා. දාලා රත් වෙනකොට අබ තේ හැඳක් දාගත්තා මම. දාලා ඔබ නිකන් පුපුරන සද්දය එනකොට මම දාගත්තේ සුදු ලුණු ටික දාලා චුට්ටක් බෙදලා සුවඳ එන ප්‍රමාණයට එනකොට බීලුණු ටික දාගත්තා. බීලුණු ටිකක් දාලා ටිකක් වෙලා බදින්න විනාඩි 2ක් විතර. ඊට පස්සේ මම කූනිස්සු ටික දාගත්තේ. කූනිස්සු ටික දාලා ටිකක් වෙලා මේක බෙද ගන්න ඕන. කූනිස්සු ටික තෙල් වලින්. ඔයාලට වෙනම කූනිස්සු ටික බෙදලා මේකට එකතු කරගන්නත් පුළුවන්. එතකොට තෙල් ටික වැඩිපුර යනවා හැබැයි. එතකොට හැබැයි ගොඩාක් රසයි. ඉතින් කූනිස්සු ටික ලුණුත් එක්කම ටිකක් වෙලා බෙද ගන්න විනාඩි 3ක් විතර. ඊට පස්සේ මම මේකට අනිත් ද්‍රව්‍ය ටිකක් දානවා. කරපිංචා, ඒ වගේම මිරිස් ටික, වේලිච්ච මිරිස් කරල් ටික දාලා හොඳට කලවම් කර මේක විනාඩි 3ක් විතර බෙද ගන්න ඕනේ. ඉතින් මේක ටිකක් වෙලා අරගෙන බෙද ගන්න තරමට
රසයි අමුවට ගන්න එපා. ඒ වගේම තමයි ලිප ගොඩාක් ගින්දර සැර වැඩි කරගන්න එපා. මීඩියම් ප්‍රමාණයට තියාගන්න. ඊට පස්සේ මම ලුණු එකතු කරගන්නවා. ලුණු තේ භාගයක් විතර තමයි දාගත්තේ. මොකද රාබෝ වලටත් අපි ලුණු දාලා වතුර ඉවත් කරගෙන තියෙන ඉඳ ගොඩාක් ලුණු වැඩි කරගන්න එපා. මම ලුණු තේ භාගයක් දාගත්තා. පස්සේ මදි වුණොත් අපි දාගන්නෙමු. ඊට පස්සේ දැන් මම දාගන්නේ සීනි. සීනි තේ හැන්දක් දාගත්තා. ඊට පස්සේ මේ කලවම් කර කර අඩු ගින්නේ විනාඩියක් විතර බැදෙනකොට මම කෑලි මිරිස් එකතු කරගන්නවා. කෑලි මිරිස් තේ හැඳි දෙකමාරක් විතර එකතු කරගන්න ඕනේ මේකට. ඉතින් ඔයාලට තව සැරවොන් නම් මේකට තව මිරිස් එකතු කරගන්න. ඊට පස්සේ දාලා හොඳට මේක කලවම් කර කර තව චුට්ටක් වෙලා බැද ගන්න. අඩුව ගින්දරේ තියාගන්න නැත්නම් මිරිස් ටික ඉක්මනින් කර වෙයි. ඊට පස්සේ මේක හොඳට කලවම් කරලා බැදගෙන මම රාබු ටික දා ගන්නවා. රාබු දාලා හොඳට කලවම් කරගන්න. ඉතින් ගොඩ මිරික ගත්තේ නැති නිසා මේකේ චුට්ටක් තෙත ගතිය තියෙනවා. ඒ හින්දා ඒ තෙත ගතියෙම මේක ටිකක් මැල වෙන්න අඩු ගින්නේ චුට්ටක් වෙලා වහලා තියන්න ඕනේ. හොඳට කලවම් කරලා තමයි වහලා තියන්න ඕනේ. ඊට පස්සේ විනාඩි 2-3ක් මම මේ විදිහට වහලා තියලා පොඩ්ඩක් නැවත ඇරලා කලවම් කරලා ඊට පස්සේ මම කොළ ටික දා ගන්නවා. රාබු කොළ ටික හීනියටම කපා ගන්න ඕනේ. කපා ගන්නකොට ඊට පස්සේ මේක දාලා රාබු කොළ ටික දාලා වහන්න එපා. නිකන් කලවම් කර කර විනාඩියක් දෙකක් මේක බෙදගත්තම ඇති. ඊට පස්සේ මේ විදිහට කලවම් කරලා විනාඩියක් දෙකක් විතර මේක ලිපේ තියලා කලවම් කරලා ලුණු බලන්න. ඉතින් ලුණු චුට්ටක් මදි වගේ මම ලුණු එකතු කරගත්තා. ඔයාලා එක සැරයක් හදලා බලන්න. ඇත්තටම හැමදාම මේ විදිහට හදන්න හිතේ. ඔයාලට මේකත් එක්ක මුණත් බත් කන්න පුළුවන්. එහෙම නැත්නම් මේකත් එක්ක පරිප්පු ටිකක් හොයාගෙන එහෙම නැත්නම් පොල් සම්බලයක් හදාගෙන හරිම රසට ඔයාලට උණු බත් කන්න පුළුවන්. ඉතින් දැන් ඔන්න හරි. ඉතින් අදත් මගේ වීඩියෝ එක බලපු ඔයාලා මට අදහසක් ලියන්න. ඒ වගේම subscribe කරපු නැති කෙනෙක් නම් subscribe එකක් දාන්න. ඒ වගේම තමයි like එකක් දාන්න. යාළුවන්ට එහෙම දැනගන්න බලාගන්න. වීඩියෝ එක පුළුවන් නම් share කරන්න Facebook වල එහෙම. ඉතින් නැවත දවසක අපි හමු වෙමු ආයෙමත්. ගිහින් එන්නම් සුබ දවසක්. නිරෝගී දිවියක් කාලේ සියලුම දෙනාට.